ආයුබෝවන්. අද අපි රස නිවසින් ඔබට ගේන්නේ බිත්තර නූඩල්ස් එකක් හදාගන්න විදියයි. පළමුවෙන් බලමු අවශ්‍ය කරන ද්‍රව්‍ය මොනවද කියලා. තම්බාගත් නූඩල්ස් ග්‍රෑම් 200ක් පමණ. මේ මෙතන තියෙන නූඩල්ස් වලට මම පොඩ්ඩක් කහ එකතු කරගත්තා. තම්බනකොට කුඩාවට කපාගත් තක්කලි ගෙඩියක්, සීනුවලියාගත් ලීක්ස්, සීනුවලියාගත් කැරට්, බිත්තර 4ක්, ලුණු රස අණුව, ගම්බිරිස්, කෑලි මිරිස් ස්වල්පයක්, රම්පේ, කරපිංචා, එළඟි තෙල්, සුදු ලුණු, සීනු කපාගත් ඉඟුරු, අවමිරිස් කරලා, බීලුණු ගෙඩි භාගයක්. හරි, දැන් එහෙනම් අපි නූඩල්ස් හදන්න පටන් ගමු. පළමුවෙන්ම භාජනයක් ලිප තබා ගින්දර මධ්‍යමයේ දමා ගන්න. ගින්දරේ තියාගන්න. භාජනය රත් වන විට එළඟි තෙල් තේ හැන්දක පමණ ප්‍රමාණයක් එක් කරගන්න. එළඟි තෙල් ටික රත් වීගෙන එනකොට ඒකට සුදු ලුණු, ඉඟුරු ටික එකතු කර සන්වන් පාට වෙනකන් එළඟි තෙලෙන් බැද ගන්න. ඉඟුරු සුදු ලුණු රන්වන් පාට වුණාට පස්සේ කපාගත් ලුණු ටික, බී ලුණු ටික එකතු කරන්න. අවමිරිස්, සම්ප කරපිංච ටිකද ඒට එකතු කරන්න. මේ සියල්ල බැදෙන විට කෑලි මිරිස් ස්වල්පය සහ ලුණු ස්වල්පය එකතු කරන්න. රස අණුව ලුණු එකතු කරගන්න. ඒට තක්කලි ගෙඩියත් එකතු කරන්න. දැන් කැරට් ටික එකතු කරලා හොඳින් කලවම් කරගන්න. කැරට් ටික ටිකක් ටෙම්පරා දුනාට පස්සේ අපි බිත්තර එකතු කරගමු.
බිත්තර ටික මෙහෙම වෙනකොට අර කෑලි කැඩෙන විදියට හැන්දෙන් හදා ගන්න. විදියට බිත්තර ටික කැබලි කරගත් පසු ලීක්ස් ටිකත් එකතු කරන්න. ගම්බිරිස් ටිකත් එකතු කරන්න. සැර අනුව Tamanට කැමති විදියට ගම්බිරිස් ලුණු එකතු කරගන්න. මේ විදියට අපි හදාගත්තු බිත්තර එළවලු මිශ්‍රණයට දැන් නූඩල්ස් ටික එකතු කරගමු. මේ විදියට හොඳින් නූඩල්ස් ටික දාලා එළවලුයි බිත්තරයි වල මිශ්‍ර කරගන්න. දැන් ඔන්න අපි නූඩල්ස් හදලා ඉවරයි. දැන් අපේ රස නිවසේ කෑම ලෑස්ති. මේ තියෙන්නේ අපි හදුව බිත්තර මිශ්‍ර නූඩල්ස් එක.